Action. ඔව් මචං හරි. අඩෝ. ඔය. උඹට කතා කරන්නේ. ඇයි අයියා? දැන් උඹ මාව දැක්කේ නැද්ද? හැප්පිලා යන්නේ. පොඩ්ඩක් හිටපන්. නෑ අයියා. දැන් මෙතන යනවා දැක්කේ නැද්ද උඹ? නෑ නේ ඉතින් මම කෝල් එක්කනේ ආවේ අයියා. මේ ඇයි අයියා මොකද්ද? ඔයා කෝල් වල යන්න. පොඩ්ඩක් වටපිට අවධානයෙන් යන්න. උඹ කවුද මේ උඹ කොහෙද බං? මම මෙහෙ තමයි අයියා. මෙහෙ කියන්නේ මාත් මෙහෙනේ. මෙහෙ තමයි ඉතින්. මගේ ගමනේ අයියා මේක. වේගම් යකෝ මේ එලි බ්‍රිජ් අපි රන් කරන්න හරිද? පාඩු හිටපන් හරි. හරි හරි අයියා සෝරි සෝරි අයියා. ගහන්න එපා අයියා ගහන්න එපා අයියා ගහන්න එපා. හෙලෝ මචං. ඔව් අපි කවද්ද සෙට් වෙන්නේ? ඈ? ආ හා හරි බං. ආ විනාඩියක් දීපන් මං පොඩි කෝල් එකක් දෙන්නම් මේ ණයකාරයෙක් එනවා මගේ. ඔහොම හිටපන්කෝ. අයියා මතකද මාව? මල්ලි මතකයක් නම් නෑ කවුද? කවුද? ඇයි එලෙබිජ්ජේ ගුටි කෑවේ මම? මතක නැද්ද? ආ හරි බං මේ මල්ලි. හරි හරි කියන්නේ කොහෙද? ඈ? හරි හරි මල්ලි. ඒ දවස්වල අපි පොඩි තමා. හරි හරි ඒ දවස්වල ඒවා අවුල් නෑ මල්ලි. ඒ අවුලක් නැත්තේ කොහෙද වා? ඈ? හරි හරි බං. මොනාද? හරි හරි බං සෝරි බං සෝරි බං හරි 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 හරි. අඩෝ ඔහොම නැතිය ඔහොම නැතිය ඔහොම නැතිය. අඩෝ අඩෝ ඔහොම නැතිය ඔහොම නැතිය ඔහොම නැතිය. ඒ ඊට මොකද බං වුනේ? අර මේ ඇට්ටිම්බි කොල්ලෝ ගහලා යන්නේ. හරි හරි. පරණ සීන් එක පරණ සීන් එක බං. මොන පරණද? හරි හරි. ඇත්තට හරියක් කරලා එනකම් බලන් ඉන්නේ. හරි හරි දැන් අපි බැඳපු මිනිස්සුනේ බං. ඕක අතෑරලා දාපන්. ඕක ගානක් නෑ බං. බැන්ද එකයි මේ ගුටි කන එකේ අතර තියෙන සම්බන්ධය මොකද්ද? ගෑනුන්ගෙන් කන ගුටිත් එක්ක ඕවා ගුටිද බං. ඔය අල්ලා දාපන්. පොරොන්දම් 21ම ගලපලා රාහු කාලේ පන්නලා හොඳම නැකතට ඇඳලා නිලමෙට අහලගම් හතම හොල්ලලා ලෝන් ගහලා මගුල් කාලා මං ගෙනාවා ගෑණියෙක් මං ගෙනාවා ගෑණියෙක්.